තම්නේල් එකේ තියෙන විදිහට අපි බලමු Vivo phone වල සෙන්සිටිව් කොහොමද හදාගන්නේ කියලා මචං. ඉතින් ඉස්සෙල්ලාම අපි සෙන්සිටිව් තියෙන තැනට යන්න ඕනේ. මෙතන තියෙන සෙන්සිටිව් කියලා. ඔතෙන්ට ගිහින් මචං පළවෙනි එක තියෙන්නේ ඒ පළවෙනි එක මචං ඔයාලා තියාගන්න ඕන 172ට. 172 මෙතනින් අපි දාගමු. දෙවෙනි එක තියාගන්න ඕනේ 146ට මචං, 147ට වගේ තියාගමු. 147 දාගමු. 147 දාගෙන මචං තුන්වෙනි 118ට දාගන්න ඕනේ. 19ට තිබ්බත් අවුලක් නෑ. 19ට විතර දාගමු. ඊට පස්සේ මචං හතරවෙනි එක 154ට වගේ දාගමු අපි. 154ට දාගමු. ඊට පස්සේ මචං මේක තියෙන්නේ බං හයවෙනි එක. හයවෙනි එක මචං අපි මේක 200ටම දාගන්න ඕනේ. ඊට පස්සේ බං හත්වෙනි එක තියෙන්නේ, හත්වෙනි එක 85ට දාගන්න ඕන. අපි මේක 86ට වගේ දාගන්න. 87ට වගේ දාගන්න. හරි මචං, ඉතින් ඔය ටික තමයි ඔයාලට කියලා දෙන්න තියෙන්නේ මචං. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතින් බයි. Get too close and you get too close, you might get burned. Like එකක් කමෙන්ට් එකක් දාපල්ලා, සබ් කරපල්ලා. ඉතින් සබ්ලා තව චුට්ටයි ඕන මචං, ඒ නිසා සබ් කරපල්ලා. එහෙනම් ඒගොල්ලෝ අපි ගියා ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු මචං.